අපි මේ වීඩියෝ එකෙන් අඳුනගමු එදිනෙදා ජීවිතයේ අපිට සිංහලෙන් කතා කරන වාක්‍ය ඉංග්‍රීසියට හරවලා කතා කරන්නේ කොහොමද කියලා හරි ලස්සන වාක්‍ය කීපයක් ඉවර වෙනකම් බලන්න. හරිම ලස්සනයි. ඇත්තටම හැමදාම ඔයා සිංහලෙන් කතා කරනවා. හැබැයි ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා මේ එකක්වත් දන්නේ නැහැ කියන එක මම හොඳටම දන්නවා. ඒක නිසා දන්න අයත් ඇති. නොදන්න අයට තමයි මේක. අපි අර හැම වෙලෙම කියනවා නේද? ඒක මගේ දිවාග දින මතක් වෙන්නේ නැහැ නේ. මම ඊට කලිනුත් මතක් කරා. මතකෙට ඉන්නෙම නෑ මේ මතකේ තියෙනවා නෑ වගේ දිවාග තියෙනවා කියලා කියන්නේ අපි it is at the tip of my tongue ඒක මගේ දිවාග තියෙනවා it is at the tip of my tongue ඒක මගේ දිවාග තියෙනවා ඔන්න නිතරම භාවිත කරන වාක්‍යයක් තමයි ඔය මේ බලන්න දැන් ඔයා කෙනෙක්ට විහිළුවක් කරනවා හැබැයි විහිළු කරාට වැඩක් නෑ එයා ඒක සීරියස් ගන්නවා ඒ කියන්නේ බරපතල විදියට ගන්නවා ඉතින් ඒ වෙලාවට ඔයා කියනවා I did it for kicks මම ඒක කළේ විහිළුවට ඔයා ඔක තරම් ගණන් ගන්න එපා I did it for kicks මම ඒක කරේ විහිළුවට කියලා කියන්න පුළුවන්. ඔක නිතරම කතා කරන සිංහලෙන් කතා කරනවා. නමුත් ඉංග්‍රීසියෙන් කතා කරලා නැති වෙන්න පුළුවන් ඔයා. දැන් මම මේ කියන්න හදන්නේ පොඩි ළමයි ඉන්න ගෙදරක නම් අනිවාර්යයෙන්ම දවසකට කීව දවස් 3 වේලම කෑම කන්න හදන ඕනම දෙයක් කන්න හදන වෙලාවක කියවෙන වාක්‍යයක් අම්මගේ අතින්. ඉතින් wash your hands before sitting down to eat. කන්න ඉඳ ගන්න කලින් අත හොද ගන්න. wash your hands before sitting down to eat. කන්න ඉඳ ගන්න කලින් අත හොදන්න. ඉතින් ওই කතාව පොඩි ළමයින්ට කියනවමනේ. පොඩි ළමයින්ට තේරෙන්නේ නැති නිසා ඒගොල්ලෝ කන්න බලනකොට අත හොදන්නේ නැහැ. ඉතින් ඒක නිසා ওই වාක්‍ය අනිවාර්යයෙන්ම කියන්න සිද්ධ වෙනවා අම්මට. දැන් මේ බලන්න මේ වාක්‍ය කොහොමද කියලා. I need to get to work by 8 o'clock. මම 8 වෙනකොට වැඩට ඉන්න ඕනේ. දැන් ඔයා ජොබ් එකක් එහෙම නැත්නම් රැකියාවක් කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම පුරුදු වාක්‍යයක් තමයි මේක. හේතුව තමයි සමහර දවස් තියෙනවා විශේෂ වැඩ ඔයාට පවර්ලා. ඔයා ඒ සම්බන්ධව බාරව ඉන්නවා නම් අදාළ තැනට ඔයා බාරව ඉන්න පුද්ගලයා වශයෙන් හරි වෙලාවට වෙනදට යන වෙලාවට වඩා කලින් ඉතින් වැඩට යෙදිලා ඉන්න ඕන. වැඩ කරන ස්ථානේ ගිහිල්ලා ඉන්න ඕන. ඒක නිසා මෙන්න මේ වාක්‍ය වාට කියන්න පුළුවන් කෙනෙක්ට කියන වෙලාවට ගෙදර අම්මට උනත් කියන්න පුළුවන් I need to get to work by 8 o'clock. මට 8 වෙනකොට වැඩට ඉන්න ඕන. ඔක ඔයාලට වෙනස් කරලා කියන්න පුළුවන් මට 9 වෙනකොට වැඩට ඉන්න ඕන. I need to get to work by 9 o'clock. ඔයාලට කියන්න ඕන නම් මට 7 වෙනකොට වැඩට ඉන්න ඕන කියලා. I need to get to work by 7 o'clock. මට 7 වෙනකොට වැඩට ඉන්න ඕන කිව්වා වගේම තමයි අපි විනාඩි 5කින් එතන ඉන්න ඕනි කියලා කියන අවස්ථා ගොඩක්ම තියෙනවා. හේතුව තමයි ගොඩක් පරක් වෙලා යන ගමනකදී we have to be there in 5 minutes. අපිට විනාඩි 5කින් එතන ඉන්න ඕනේ. තවත් පරක් වෙලා බෑ විනාඩි 5ක් යනකොට එතන ඉන්න ඕනේ. ඒ කියන්නේ විනාඩි 5කින් තමයි මොකක් හරි උත්සවයක් තියෙනවනේ. ඒක පටන් ගන්න. ඔයා එතන ආරාධිත අමුත්තා වගේ නම් අනිවාර්යයෙන් මේ ටයිම් එකට ඒ වෙලාවට එතන ඉන්න ඕන. We have to be there in 5 minutes. අපි විනාඩි 5කින් එතන ඉන්න ඕනේ. We have to be there in 10 minutes. අපිට එතන විනාඩි 10කින් ඉන්න ඕන. ඒ වගේ හදලා ඔයාට වෙනස් කරලා ඔයාට කියන්න පුළුවන්. ගෙදරින් යන්නේ වැඩට යන්නේ පරක්කු වෙලා හරි කොහේ හරි ගමනක් යන්න බලාගෙන තියෙන්නේ අන්තිම බස් එක විතරයි කියලා හිතන්නකෝ. 8ට නම් 8ට විතරයි බස් එකේ තියෙන සමහර පැතිවල ඒ වගේ තියෙනවා. ඉතින් ඒ වගේ වෙලාවක ඔයා හරියටම බස් එක එනවා දැක තමයි ගිහිල්ලා බස් එකට ගොඩ වෙන්නේ. ඉතින් ඒ වෙලාවට ඔයාට කියන්න පුළුවන් මම යන්තම් බස් එක අල්ලගත්තා. බස් එක අල්ල ගන්න බැරි වුණා නම් අද යන්න වෙන්නේත් නැහැ. I caught the bus by the skin of my death. I caught the bus by the skin of my death. මම යන්තම් බස් එක අල්ලගත්තා. ගෙදරින් පිටත් වෙනවා ගොඩක් රැ වෙනවා. හැබැයි ගමන ගිහිල්ලා එන වෙලාවට ඉතින් ගෙදර ඉන්න අය නිින්දෙන් ඇහැරෙන්න ඕන. අය දොර අරින්න ඕන ලොක් කරලා තිබ්බොත් ඒක නිසා ඔයාලට කියන්න පුළුවන් දොර ඇරලා තියන්න මං එනකොට ගොඩක් රැ වෙන නිසා leave the door open. දොර ඇරලා තියන්න leave the door open. මොකද ගෙදර මිනිස්සුන්ට කරදරයක් වෙනවනේ. දොර ලොක් කරලා තිබ්බොත් ඒගොල්ලෝ නැගිටලා ඇවිල්ලා ඕන දොර අරින්න. ඒක නිසා ඔයාලට කියන්න පුළුවන් leave the door open. දොර ඇරලා තියන්න මං එනකොට. කවුරුම හරි කෙනෙක් ඉන්නවා ගෙදර කෙනෙක් හරි කමන්නේ වැඩ කරන තැන කෙනෙක් හරි කමන්නේ නිතරම කරන්නේ කේන්ති යන જાතිය වැඩ මොනවාම හරි මෝඩ වැඩක් කරනවා කේන්ති යන જાතිය මෝඩ වැඩක් කරනවා ඒකෙන් අනිත් අයට ලොකු බලපෑමක් එනවා ඒක නිසා කියනවා don't make my blood boil මාව කේන්ති ගසන්න එපා ඔය වගේ දේවල් කියලා කරලා don't make my blood boil මාව කේන්ති ගසන්න එපා කියලා ඔයාලට කියන්න පුළුවන් ඔය වගේ අවස්ථාවක් යෙදුනම ගෙදර මොකක් හරි පාටියක් තියෙනවා කියලා හිතන්න මොනවාම හරි ජාති උත්සවයක්. ඉතින් මේ වගේ වෙලාවට අපි කලින් ලීස් වෙන්න ඕනේ නේද? අපිට පාටිය තියෙන වෙලාවටම අපි ඒව දණන් කරගන්න බෑනේ. ඒ නිසා අපි කියනවා get everything ready. හැම දෙයක්ම සූදානම් කරගන්න. get everything ready. හැම දෙයක්ම සූදානම් කරගන්න. මොකද කලින් සූදානම කියලා දෙයක් තිබුණ නැත්නම් වැඩේ ඇනෙනවා. සිංහල භාෂාවෙන් කියනවා නම් වැඩේ ඇනෙනවා. ඒක නිසා get everything ready. හැම දෙයක්ම සූදානම් කරගන්න.
දැන් ඔයා හිතන්න ඔයාට කවුරු හරි හම්බ වෙන්න ඕනේ කියලා. ඉතින් ඒ පුද්ගලයා කොහේ හරි ඔෆිස් එකේ වැඩ කරන තැනක ඉන්නේ. ඉතින් ඒ වෙලාවට අපිට අහන්න පුළුවන් මට ඔයාව විනාඩියකට හම්බෙන්න පුළුවන්ද? මොකක් හරි අත්‍යවශ්‍ය කාරණාවක් කියන්න තියෙනවා. හැබැයි වැඩි වෙලාවක් යන්නේ නැහැ. මට ඔයාව විනාඩියකට හම්බෙන්න පුළුවන්ද? සමහරට මුදල් කීයක් හරි ඉල්ල ගන්න වගේ. පොඩි මුදලක් වගේ. Can I disturb you for a minute? මට ඔයාව විනාඩියකට හම්බ වෙන්න පුළුවන්ද? Can I disturb you for a minute? මට ඔයාව විනාඩියකට හම්බෙන්න පුළුවන්ද? කියලා කියන්න පුළුවන්. ඕක අපිට වෙනස් කරලා කියන්න පුළුවන්. Can we disturb you for a minute? අපිට ඔයාට විනාඩියකට හම්බෙන්න පුළුවන්ද? අපිට ඔයාව විනාඩියකට හම්බෙන්න පුළුවන්ද? Can we disturb you for a minute? අපිට ඔයාව විනාඩියකට හම්බෙන්න පුළුවන්ද කියලා අහන්න පුළුවන්. එක එක විදියට වෙනස් කර කර ওই වාක්‍ය හදන්න පුළුවන්. කෙනෙක් ඔයාට දෝෂාරෝපණය කරන්න පුළුවන්. ඔයා යම්කිසි පොරොන්දු වෙලා හැබැයි ඒක ඉෂ්ට නොකරට පොඩි දෙයක් වෙන්න පුළුවන්. නමුත් ඒ වගේ අවස්ථාවක how dare you call me a liar? එයා ඒ වෙලාව කියන වෙලාවට ඔයාට මෙහෙම කියන්න පුළුවන්. ඔයා කොහොමද කියන්නේ මම බොරුකාරයෙක් කියලා? ඊ පොඩි දෙයක් මගේ අරන එක වෙලාව නැතිකමට මට ඒක කරන්න බැරුණා. ඒක නිසා ඔයා කියන්නේ කොහොමද මම බොරුකාරයෙක් කියලා? how dare you call me a liar? ඕක වෙනස් කරලා ඔයාට කියන්න පුළුවන්. ඔයා කියන්නේ කොහොමද මම හොරෙක් කියලා? how dare you call me a thief? how dare you call me a thief? ඔයා කොහොමද කියන්නේ මම හොරෙක් කියලා? මේ විදිහට වෙනස් කර කර එක එක වචන ඇඩ් කරලා ඔයාට කියන්න පුළුවන්. දැන් නිකමට හිතන්නකෝ ඔළුවේ කැක්කමක් වගේ හැදුනා කියලා. ඔළුවේ කැක්කමක් වගේ හැදෙනවා. දැන් අපේ ගමේ ගොඩේ සාමාන්‍යයෙන් කොහොමද මේ වගේ අවස්ථාවක් කරන්නේ? අනේ ඔය වෙද මහත්තයා දුන්න බෙහෙත් තෙල් ටිකක් ගාවම හරියයි. අඩු වෙලා යයි කියලා කියනව නේද? apply some medicated oil. බෙහෙත් තෙල් ටිකක් ගන්න. apply some medicated oil. බෙහෙත් තෙල් ටිකක් ගන්න. ඇත්තම කෝත් ඒක හරිම ක්‍රමයක් නන් නෙමෙයි. අඩු වෙන අවස්ථාවක් වෙන්න පුළුවන්. නමුත් වෙන අසනීපයක් වගේ නා. උනා නම් ඔය වැඩේ කරලා හරියන්නේ නැහැ. නමුත් ඔය කතාව නිතරම වගේ කියන දෙයක්. apply some medicated oil. බෙහෙත් තෙල් ටිකක් ගන්න. හඳ පායලත් නැති දවසක ලයිට් එලියත් නැහැ. පාරේ කිසිම තැනකදී. එහෙම වෙලාවක ඔය එළියට බහලා යන්න හදනවා නම් කිසිම ටෝච් එකක්වත් අතේ නැතුව ඒ වෙලාවට කොහොමද කියන්නේ? පේන්නේ නැති තරම් කරුවලා. ඉතින් මම කොහොමද යන්නේ ටෝච් එකක් නැතුව? It is too dark to see. පේන්නේ නැති තරම්ම කළුවරයි. It is too dark to see. පේන්නේ නැති තරම් කළුවරයි. ඒ වගේ අවස්ථාවක ඔයාට කියන්න පුළුවන් පේන්නේ නැති තරම් කළුවරයි කියලා. It is too dark to see.